හොඳයි සිල් දිනවල වෙනවා සුබ උදෑසනක් සුබ දවසක් හරි අපි පටන් ගමු අනිත් යාළුවෝ ටිකක් සම්බන්ධ වෙමින් ඉන්නව නේද හරි chance එකක් වෙලාවක් දෙමු අපි කලින් සතියේ ඉවර කරලා තිබුණේ ऑफिस मैनेजमेंट के आप कथा कर लेते हैं कार्यालय कर्मण करने मूल का कारण कारण भी आप कथा कर कार्यालय की स्थापित करी में इस अलग बल ना कारण आप लिबान दे नहीं दे हमारे आप साथ अच्छा फिर लती बे एक यदि कार्यालय कर्मण करो कि आपने खाओ दे कार्य कर्मण करने आरंभों इधर पास एक कार्यालय खटे तो संबंध में कथा करा कार्यालय कर्मण करके कार्य अंग ना तभी कथा करा इधर पास से आवश्यक है कि आप कार्य आपको भूमि सर्वसम प्रवेश करना खाता करा हमें कार्य आपको भूमि सर्वसम प्रवेश करना खाता करा कार्य आपको भूमि सर्वसम प्रवेश करना खाता करा एक इधर कला इधर पास से आप इधर अदर खाता करने दिन आलू माफ का होता है भूमि सर्वसम करना खाता करा विरुद्ध सर्वसम करना खाता करा අවුත සැලසුම් ගැන කතා කරා අලංකෘත සැලසුම් ගැන කතා කරලා ඉවර කරා ඒ වගේ වාසි අවාසි සහ ඒවා ක්‍රියාත්මක වීම ගැන කතා කරලා ඉවර කරා අද අපිට කතා කරන්න තියෙන වාර්තා කළමනාකරණය රෙකෝඩින් මැනේජ්මන්ට් ලියා ගන්න මාතෘකාව වාර්තා කළමනාකරණය रिकॉर्ड मैनेजमेंट वार्ता कलमना करनी सॉरी वार्ता कलमना करनी वार्ता रिकॉर्ड करनी है वाला के ग्रुप पे कर डाला थी कुना वाला के मैं एग्जाम में का गवाते के लिए पहले ही एग्जाम का दिए ने नहीं दिसंबर बीसी हाथर वेंदा डेट फिक्स है लातू ना वाला के एग्जाम के दिए ना दिसंबर बीसी हाथर वेंदा तो दिसंबर बीसी हाथर वेंदा एग्जाम के लिए ना कारण कारना अभी कथा कर कारण कारना वाली मनोवा दे इन्हें कोमा दे इन्हें किने को मांग इधर इधर कथा कराना प्रश्न पत्र आते कम अरे नहीं दे कौन कलबल वेंडो ने नोट टेका थे सती सती में अभी තියෙන දින මේක රැඳිලා තමන්ගේ වැඩ ටික හරියටම කරගන්න හරි නේද එහෙනම් මොන හරි අඩුපාඩුවක් තිබුණොත් WhatsApp එක හරහා කලින් WhatsApp නම්බර් එක ඔයාලා දන්නවා ඒකට message එකක් දාන්න මොන හරි අඩුපාඩු note එකේ හරි මොන හරි ගැටලුවක් තිබුණොත් ඒ කියන්නේ මේක අතරමඟ නතර කරගන්න නැතුව ඉස්සරහට array යන්න වැඩි දියුණු හදා ගන්න හරි මොකද්ද වார்த்தාවක් කියලා කියන්නේ ඔයාලා දන්නවා අපි ගත්තොත් එහෙම ආයතන වල බලන්නකො තොරතුරු කොච්චර තියෙනවද කියලා. දැන් මම බැංකුවක් උදාහරණයකට ගන්නම්කෝ. හරිද? ඒතර බැංකුවක් ඇතුලේ කොච්චර දේවල් තියෙනවද? ණය සම්බන්ධ තොරතුරු ටික තියාගන්න. ණය අවුරුද්දද 2ද 3ද 4ද අප කරුව පිළිබඳ තොරතුරු ටික තියාගන්න. නේද? එතකොට අප සුරකුම් සම්බන්ධයෙන් තොරතුරු ටික ලියාගන්න ඕනේ. මොකද දේපළ සම්බන්ධේ නම් ඒ ගිවිසුමේ ඉඳන් සියලුම දේවල් ටික එකස්සේ තියාගන්න ඕනේ. එතකොට लिपि लेखन बैंक वास्ते हमें डॉक्यूमेंट का परीक्षा
दैनिक मिनसुन साल मिनसुन साल चेकपात निकुत करने चेकपात क्लियर आपको बैंक चेकपात मेहनत आपको हरियट मेन्टेन सामान्य चेकपात आयुकाले मस हाय चेकपात चेकपाते डेट मस हायंगुई एक जीवित काले परिश्रम कर जीवित काले परिश्रम करेंगे साहति पास जीवित काले परिश्रम कर विश्वविद्यालय साहति के हम पास आए हिम करने इंडिया में प्रोग्राम करते प्रोग्राम के वर्षा संबंधी साहति के हम साहति के मैं लंपा पास आप साधि के मतलब आप रिकॉर्डिंग वार्ता विशेष कारण पद्धति लंका जन संख्या लेखन डिपार्टमेंट विनमेगा जन संख्या लेखन डिपार्टमेंट संख्या लेखन संबंध सिद्ध करें जन संख्या लेखन डिपार्टमेंट विविध स्वरूप परिहरणे वन लिपिलेखन राशिया देखगत है मेवा इता मेनवी मनाव पालने के आरक्षा कर पालने के लिए आरक्षा कर वार्तावाक्य मैं वार्तावाक्य यम निश्चित क्रम निश्चित क्रम उपयोगी रसकर तबागने अति तुरतुर समूह की रसकर तबागने अति तुरतुर समूह की उदाहरण लिया वाउचर्स मिललेखन लिपि बधुवार्ता चेकपात इनवॉइस नामावली ओप्पू बिलपत रस्वीम वार्ता परिगणक मुद्रण
පරිගණක 30 ඒවත් පරිස්සම් කරන්න ඕනේ පරිගණක 30 පරිගණක 30 සංගරම සංගරම වෙළඳ පත්‍රිකා වෙළඳ පත්‍රිකා වෙළඳ කිව්වේ වෙළඳ කිව්වේ මොන මං කීපයක්ම කිව්වා අවබෝධය සඳහා හරිද ප්‍රවල් දන්නවා ලිපි ලේඛන හරියාකාරව තිබ්බේ නැත්තම් ඇති වෙන ගැටලු දැන් අපි හිතන්නකෝ පහුගිය කාලේ පුරාවටම ඔයාලට රේඩිය එකේ ටීවී එකේ නිතරම ඇහිච්ච දෙයක් තමයි තෙල් ඉන්ධන ඕඩර් කරද්දී ටෙන්ඩර් පටිපාටියෙන් පරිබාහිරව ගත්තා වැඩි මිලට ගන්න නේද මේ හොඳ ගුණාත්මක බලයන්ට ඒවා නෙවෙයි අරන් තියෙන්නේ වාර්තා සම්බන්ධයෙන් ඉදිරිපත් කරන තොරතුරු අසත්‍යයි නේද මේ වගේ ප්‍රශ්න ගොඩාක් ටීවී එකේ ප්‍රවෘත්ති වලදී තේරුම් කෑගගා කියනවා ඒ කියන්නේ මේ කාරණා තමයි නේද ලිපි ලේඛන කටයුතු නිසියාකාරව පවත්වාගෙන යන නිසා මම දැක්කා න්ියුස් එකක් තියෙනවා හම්බන්තොට වරාය ඉදිකිරීම සඳහා ඔය මත්තල ගුවන්තොටුපළ ආදී දෑන් ඉදිකිරීම සඳහා විදේශ ණය අරගෙන තියෙනවා කියලාද කෝඩේ ගත්තේ වගේ කෝටි 2400ක් ආසන්න ප්‍රමාණයක ලිපි ලේඛන ආස්ථානගතයි තොරතුරු නෙමෙයි දැන් බලන්න කෝටි 2400 ඉතර කෝටි 2400ට වෙච්ච දෙයක් නැහැ එහෙම වෙන්න ඇති හේතුව තමයි හම්බන්තොට වරාය ඉදිකරලා ඉවර වෙලා ඒකේ ආරම්භක දවසේ හරිද ආරම්භක දවසේ වැඩසටහනට සහභාගී වෙච්ච එක නිවේදකෙක් හිටියා මම නම කියන්නේ නැතුව ඉන්න ඒ නිවේදකයාගේ නිවේදන කටයුතු සඳහා පැයකමාරක වගේ කාලයකට රුපියල් ලක්ෂ 20ක් කරා හරි බොහොම ජනප්‍රිය නිවේදකෙක් එක්කෙනෙක් ගැන විතර මම කියන්නේ ලක්ෂ 20ක් ඒ වගේම ওই නැවක් හැදුවා සුක්කානමක් එක්ක මං දැන් එක මං දන්න ඇඩ්වර්ටයිසින් කම්පැනි එකක් ගත්තේ කෝටි ගාණක සල්ලි හරි ඒ කියන්නේ එදා ප්‍රදර්ශනයේ සඳහා හරි මේ වැඩේ මෙහෙමයි ඔය පටන් ගන්නවා කියන තැනට එන්ඩ ඒ වගේ විශාල වශයෙන් සමහර තැන්වල තොරතුරු අස්ථානගතයි ලංකාවේ බදු වාර්තා පිළිබඳව පෞද්ගලික කාලේ බදු ප්‍රශ්නාව ඒ බදු ප්‍රශ්නාවක ඉදාවේ ඒ අදාළ ආයතනත් එක්ක හොයලා බලනකොට ඒ අදාළ ආයතනවල තොරතුරු අස්ථානගත වෙලා තොරතුරු නැහැ. ඉතින් මේ තොරතුරු හරියට කර්මනාකරණය කිරීම වැදගත්. ඔයා ඉස්කෝලේ යන කාලේ ඔයා ඉස්කෝලේට බාර දෙනකොට ඔයා ඉස්කෝලේ දුන්නා උපන්න සාධිකයක් නේ. ඒතර අවුරුදු 13ක් ඉස්කෝලේ ගිහිල්ලා ඔයා එළියට එද්දී ඔයාට උපන්න සාධිකය ඉස්කෝලෙන් දෙන්න ඕනේ නැද්ද? දෙන්න ඕනේ. ෆිසිකල් කිව්වොත් ඒ මන් දන්නේ නැහැ මං ඉන්න කාලේ නේ ඔයා ඉස්කෝලට ඇවිල්ලා තියෙන්නේ. එතකොට මේ උපන්න සාතිකේ බාරගත්තේ මම නෙවෙයි ඉන්න මට වරු කියන්න බෑ කියන්න බෑ නේද අනිවාර්යයෙන්ම එක දෙන්න ඕනේ ඉන්න තොරතුරු අනිවාර්යයෙන්ම වැදගත් තියාගන්න කරුවක් දාලා වාර්තා කළමනාකරණයේ යන් වාර්තා කළමනාකරණයේ යන් වාර්තා එහෙම නැත්නම් ඉරග්ගහන තොරතුරු වාර්තා ඉරග්ගහන තොරතුරු නිර්මාණයේ වීමේ අවස්ථාවේ සිට නිර්මාණයේ වීමේ අවස්ථාවේ සිට ඒවායේ අවසානයේ දක්වා ඒවායේ අවසානයේ දක්වා නිසි පරිදි නිසි පරිදි පාලනය කිරීම සඳහා පාලනය කිරීම සඳහා උපයෝගී කරන්නා වූ ක්‍රමවේදයයි ඔකට අපි විද්‍යාවයි කියලා කියනවා හරි එතකොට එන ආරම්භයේ ඉඳන් අවසානයේ දක්වා මම කියාර චෙක් පතක් නම් අවසානයේ තැන. දැන් ඔයාගේ බස් ටිකට් එකක් බස් එකේ යනකොට බස් ටිකට් එකක් දුන්නා නම් බස් එකට නැග්ග වෙලෙ ඉඳන් බහින වෙලාව දක්වා එක පරිස්සම් කරගත්තා නම් ඇති නේද?
කෝච්චිය නම් කෝච්චියෙන් නැගලා බහිනකන් ඒක පරිස්සම් කරා නම් එහෙම සිනමා ශාලාවක නම් සිනමා ශාලාවේ සිනමා දර්ශනයේ ඇතුළට ගිහිල්ලා එළියට නැගලා පරිස්සම් කරගත්තොත් ඇති තරගයක් නම් ඒකත් එහෙම ඔයාලා සංගීත වැඩසටහන් වලට එහෙම සහභාගී වුණොත් ඒ කාලය ඇතුළත ඒක පරිස්සම් කරගත්තා නම් එහෙම තම සමාජය වතිනවා එහෙම නැහැ අනිවාර්යෙන් දුක කාලිනව පරිස්සම් කරන්න දෙකීවා දැන් විවාහ සාති කොච්චර කාලයක් පරිස්සම් කරා විවාහය තියෙන තාක් කල් ඒක පරිස්සම් කරා නේද එක්ක සාදු වෙච්ච දවසට ඒක පරිස්සම් කරන්න අවශ්‍ය වෙන්නේ නැද්ද ඒ සමානලාට අවශ්‍ය වෙයි නීත්‍ය අනුකූලව සමාන කර්මනා ලියාගන්න ඊගවට අර ඔයාලා අහලා තියෙන නේද තමාට අවශ්‍ය නමුත් අනිවාර්යයෙන්ම නිකුත් කරන නමුත් ලබාගත යුතු නමුත් තමන් විසින් ඒ සඳහා මැදිහත් නොවන සාධකයේ මොකක්ද කියන්නේ ඔතම හම්බ වෙන අනිවාර්යෙන් ගන්න ඕන හැබැයි ඒ සඳහා තමන් කිසිම මැදිහත් වීමක් සිද්ධ කරන්නේ නැති සාධකයක් කියන්නේ මේක උපද්දේ සාධකයේ කියලා පොඩ්ඩ හිතලා බලන්න ඒක ලියා ගන්න මෙහෙම වාර්තා වාර්තා එහි ආරම්භයේ සිට එහි ආරම්භයේ සිට අවසානයේ දක්වා වූ අවසානයේ දක්වා වූ පසු කරන්නා වූ විවිධ අධ්‍යයනයන් පසු කරන්නා වූ විවිධ අධ්‍යයනයන් වාර්තාවක ජීවන චක්‍රයේ ලෙස හඳුනා ගන්න ලබයි වාර්තාවක ජීවන චක්‍රයේ තුල වාර්තාවක ජීවන චක්‍රයේ තුල ප්‍රධාන පියවර පහ හඳුනාගත හැකිය ලියන්නේ එක එක තොරතුරු ඇතිවීම තොරතුරු ඇතිවීම තොරතුරු ඇතිවීම දෙක උපයෝජන උපයෝජන තුන ගබඩා කරන්නේ තුන ගබඩා කරන්නේ හතර යාවත් කාලීන කිරීම පහ විනාශ කිරීම හෝ රඳවා තබා ගැනීම විනාශ කිරීම හෝ රඳවා තබා ගැනීම මේ බලන්නකෝ ඔය අධ්‍යයන පහම ප්‍රශ්නේ විභාගයේ අහන්න පුළුවන් ජීවන චක්‍රය අහන්න පුළුවන් ජීවන චක්‍රයේ අධ්‍යයන පහ තියෙනවා මොකද්ද පළවෙනි එක තොරතුරු ඇතිවීම මෙතන කියනවා තොරතුරු ඇතිවීම මෙතන දෙනකොට ප්‍රයෝගය තුන්වෙනි එක ගබඩාව හතරවෙනි එක යාවත් කාලීන කිරීම පහ විනාශ කිරීම හෝ රඳවා තබා ගැනීම මේක දාගන්න විනාශ කිරීම හෝ රඳවා තබා ගැනීම
හරි හරි නේද ප්‍රතිකමයි තියෙන්නේ තොරතුරු ඇතිවීම ප්‍රයෝජනයේ ගබඩා කරන්නේ යහවත් කාලන කිරීම සහ ඊගාට විනාශ කිරීම හෝ රඳවා තබා ගැනීම විනාශ කිරීම හෝ රඳවා තබා ගැනීම ඒ ජීවන චක්‍රයේ ඉන්ඩෝන විදිය පහසු විදිහට ගහගන්න එක ගැටලුවන්නේ මම පහකට බෙදලා ගෙවුවා वार्ता कलमना करने अरम लिया गया मेहम आयतनिक कटेतु कार्यक्षम सफलदायी लेस इटुकिरी मट हकीवन आयुरी මට හැකියවන අයුරු මනාව පාලනය කිරීම වාර්තා කළමනාකරණයේ මූලිකම ආරම්භම වේ එෙහි ක්‍රමානුකූලව ලබා ගැනීම ක්‍රමානුකූලව ලබා ගැනීම, ක්‍රම සකස් කිරීම, ක්‍රම ගබඩා කිරීම, ක්‍රම උපයෝගී කිරීම, ක්‍රම ලබා දීම රඳවා ගැනීම හෝ විනාශ කිරීම ඇතුළත් වේ එනම තරුවක් දාලා ලියා ගන්න දුර්වල වාර්තා කළමනාකරණයක් සහිත දුර්වල වාර්තා කළමනාකරණයක් සහිත ආයතනයක දැකිය හැකි ලක්ෂණ දැන් ඔයාලා වැඩ කරනකොට නිසි පිළිවෙලක් නැත්නම් තොරතුරු වල විද්වත්භාවයක් නැත්නම් ඒවා නිසියාකාරව සිද්ධ වෙන්නේ නැත්නම් මේක ආයතනයකට යන්න ඕනේ ආයතනයකට ඕනේ ඔයාගේ ප්‍රයිස් එකම මම හොයාගන්න නේද දැන් බලන්නකෝ ඔයා සමහර තැන් වලදී ඔයාගේ ડોකියුමන්ට්ස් ටික හරියට තියාගන්න විදිහ නෝට් පොත් ටික නේද පිළිවෙල තියාගෙන ඉන්න ඕන පාඩම් ටික ටක් ගාලා හොයාගන්න සමාලාට පාඩම් වල කෑලි කෑලි තැන් තැන් වල තියනේ පොත් ගොඩ ඕ ලෙවල් පොත් ඒ ලෙවල් පොත් ඔක්කොම එක ගොඩේ කියවන අනම්මන ඔක්කොම තිබ්බම මොකද වෙන්නේ අපිලිවලයි මනින් ඒ ටික හොයාගන්න බැරි වෙනවා නිවැරදි තොරතුරු කවුරුට හරි දෙන්න විදියක් නැති නේද කාලපමාව ශ්‍රමය මෙව විශාල වශයෙන් ඔයාලට මුහුණ දෙන්න සිද්ධ වෙනවා ඒ වගේම නීතිමය ගැටලු දැන් සමාහරලාට දවස් 14ක් ඇතුළත තොරතුරු සපයන්න संबंधी
මේ බැංකු පොත නම් හරි හැබැයි මට ෂුවර් එකක් නැහැ ඔයාගේ තොරතුරු පිළිබඳව පොඩ්ඩක් ඉන්නකෝ මම ඔයාලා බලලා හිට කියන්න කිව්වොත් එහෙම මොකද ඉන්නේ නේ එහෙම බෑ ඒ තොරතුරු ටිකත් එක්ක හරියට බලලා ටග් ගාලා අපිට සල්ලි ටික දෙන්න ඕනේ ණයක් ගන්න ගියත් එහෙම ඒතොර ගැටුම් ඇති වෙන්නේ මොනවා හින්දාද මේ තොරතුරු නැති වුණා සමාජලාට ETF එක ගන්න මාස ගණන් රස්තියක් වෙනවා ආයතන ගිහිල්ලා ඇයි අර B කාඩ් එක නේ හරි ඉංග්‍රීසි එක තියලා කාඩ් එකක් දෙනවනේ ඉන්නේ කාඩ් එක ඕනේ අනිවාර්යයෙන්ම EPF එක ගන්න. එතකොට EPF එක ගන්න විදියක් නැහැ ඒ කාඩ් එක ඒ අදාළ ආයතන සමානලවට නැහැ. ඒතර මේ වගේ ගැටලු වලට මුහුණ දෙන්න ගියාට පස්සේ විශාල ඵලදායිතාවයේ ප්‍රශ්න පිළිබඳව ආයතන මුහුණ දෙන්න සිද්ධ වෙනවා. හරිද? එහෙනම් මේවා පිළිබඳව අවධානය යොමු කරන මේවා පිළිබඳව දැනගන්න ඕනේ. ඔයා මානව සම්පත් කර්මනායකරුවෙක් කියපු සැනින් මානව සම්පත් ඉදිරිය පාලනය කරන්න හරියන්නේ නැහැ. මානව සම්පත් රහා ගිහලා මේවා පාලනය කරන්න ඕනි මේ ආයතනයක් ඇතුළේ තියෙන මෙන්න මේ ක්‍රමවේදයන් ටික හොයලා බලලා හරියට ලිපිගොනු පාලනය වෙනවද ලිපියක් යම් දවසක ඔයාගේ ආයතනයට ආව නම් ඒ ලිපිය අදාළ පුද්ගලයාට ඒ අදාළ දවස ඇතුළේ හම්බුණාද නැද්ද නේද ඒ ලිපියට අදාළ ක්‍රියාමාර්ගය ගත්තේ මොනවාද මේවා ඔක්කොම අනිවාර්යෙන් පිළිවෙලකට යන්න ඕනේ ක්‍රමානුකූලව එහෙම නැතුව ප්‍රශ්න තමයි හරි එහෙනම් ලියාගන්න දුර්වල වාර්තා කළමනාකරණයක් සහිත ආයතනයක දැකිය හැකි ලක්ෂණ දුර්වල වාර්තා කළමනාකරණයක් සහිත ආයතනයක දැකිය හැකි ලක්ෂණ එක ව්‍යාපාරික කාර්ය ව්‍යාපාරික කාර්ය නිසි අවස්ථාවේදී නිසි අවස්ථාවේදී ඉටුකල නොහැකි විය. ඉටුකල නොහැකි විය. ඊයට ව්‍යාපාරික තීරණයන් ව්‍යාපාරික තීරණයන් නිර්වද්‍යතාවයේ පහත වැටීම. නිර්වද්‍යතාවයේ පහත වැටීම නිසා අවදානම ඉහළ යනවා. නිර්වද්‍යතාවයේ පහත වැටීම සහ අවදානම ඉහළ යනවා. මේ නිර්වද්‍යතාවය අඩු වෙන ඇත්තටම අපේ අවදානමත් වැඩි වෙනවා. ඊගොඩ තොරතුරු අස්ථානගත වීම. තොරතුරු අස්ථානගත වීම. ඔහෙද කියලා හොයා ගන්න නේ මේ ගෙදර මේ කියන මේ පොත මෙතන තිබ්බා දැන් මේක නෑ මෙතන නෑ නේද මේ පෑන මෙතන තිබ්බා මෙතන නෑ නේ මගේ මෙතන තිබ්බ පර්ස් එක කොයි නේද ආනි මගේ මෙතන තිබ්බ ඇඳුම කොයි මෙතන දැන් තිබ්බා මං ගෙනාවා කියලා කෑගහන ගෙදර හොයනව නේද ඒ අස්ථානගත නේ කියන මේ දැන් ගෙනල්ලා තිබ්බා මං තිබ්බමයි කියන වරකට කියලා නෑ බලන්න නේ එහෙම තියලා නෑ බලන්න මතකයේ තියෙනවා තිබ්බාමයි කියලා. ඒකේන තොරතුරු අස්ථානගත වීම. ඒ කියන්නේ අපි හරි දන්නේ දේවල් තියෙනවානේ ඔර්ලෝසු ගලවලා තියන්න ඕන තැන නම් ඔය ඔර්ලෝසු හැමදාම තියන්නේ. ඔර්ලෝසු හොයන්න වෙන්නේ නැහැ ඔයාලා. නේ. ඔයාගේ පර්ස් එක ගෙනල්ලා හැමදාම තියෙන තැනක් තියෙනවා නම් ඔයාට වෙන කොහෙවත් හොයන්න ඕනේ. ඔයා එතන විතර ඔයා හොයන්නේ. නේ. පර්ස් එක තැන් තැන් වල තියෙනවනම් අන්න ප්‍රශ්නයක් තියෙන්නේ ඈ. right. ඊගා. නීතිමය ගැටලු මතුවීම. නීතිමය ගැටලු මතුවීම. ඊගඟ කාර්යාලීය වියදම් ඉහළ යන කාර්යාලීය වියදම් ඉහළ යන ඊගඟ කාර්යාලීය කටයුතු වල කාර්යාල කටයුතු අඛණ්ඩ ගලායන එනයිටි අඛණ්ඩ ගලායන එනයිටි ඇයි එහෙම වෙන්නේ තොරතුරු නැති හින්දා ඊගඟ අනවශ්‍ය ලිපි ලේඛන ගොඩ ගැසීම අනවශ්‍ය ලිපි ලේඛන ගොඩ ගැසීම
गणधुन कर्वन के दोषारोपण लाख गणधुन कर्वन के दोषारोपण लाख गणधुन कर्वन के दोषारोपण अंत लापी कार्यल सेवक्यान दोषारोपण कार्यल सेवक्यान कलमना कार्यल सेवकयान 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 कलमना करे दोषारोपण कलमना करवा सेवक्यान कलमना करे दोषारोपण लाख अतन मन सीवक्यो की सामानपत्र मिहापत्र तुरतुरोन तुर अदाल तुरकुटी की तिंगे प्रश्न तीन गुड़वा प्रश्न सेवक कलमनाकरण अत्र सेवक कलमना करने अत्र सेवक्या कलमना कर गेटुम मेथिली गेटुम स आरव गेटुम स आरव कार्यल फलदायितावे मिन्म कार्यल फलदायितावे मिन्म समस्त आयतनिक फलदायिता में पहत रहती वार्ता कलमना करने अडंगु प्रधान कार्यं कीपेकी प्रधान कार्यं कीपेकी एक लिपि गुण किरी फाइल लिपि गुण किरी लिपि गुण किरी देखा सूची गाथा करेंगे सूची गाथा करेंगे सूची गाथा करेंगे इंडेक्सिंग के लाभ क्या है यार गबड़ा आखिर गबड़ा आखिर यार लिपि को पास देती है नाराज तो कुछ लिपि को पास देती है नाराज तो कुछ लिपि को पास देती है नाराज तो कुछ अरे दे अगर मिन्न में कारण ना तमाई लिपिकोड़ी
आयतने विधियर पासलिंग दंड विधि अपना किया कि अन्य तो अनिवार्य में दंड बेदी तो अन्य देने को दंड किए नहीं आयतने विधुअलपति खाली विधुअलपति वाक्य में बार दंड होने अलग विधुअलपति या हम कंटिन्यू अलग नहीं समाज लाड़ आश्रय देने को स्कूल आप प्रिंसिपल ला हया दिन किंड बोलू नहीं हया दिन किंड बोलू है भाई एक और आवाज ඒ වගකීම යාලට රැඳිලා තියෙනවා දැන් ලංකාවේ පළවෙනි විධායක ජනාධිපතිවරයා ජේ.ආර්. ජයවර්ධන මහත්තයා නේද එයා එයාගේ වගකීම් කොට්ටාසේ එහෙම් පිටීම බාර දුන්නා මේ රටේ ජනතාවගේ වගකීම ආර් ප්‍රේමදාස මහත්තයා ආර් ප්‍රේමදාස මහත්තයා ඒක බාර දුන්නේ නැහැ බාර දෙන්න වුණා අවසානයේ ඩී.බී. විජේතුංගට නේද ඒතර එයා ඒ ගැන කතා කරලා චන්දිකා බණ්ඩාරනායක මහත්මිය දෙනවා චන්දිකා බණ්ඩාරනායක මහත්මිය ඒක බාර දෙනවා महिंद राजपक्ष महत्या महिंद राजपक्ष महत्या मैत्रीपाल सिंहसेना महत्या दिन मैत्रीपाल सिंहसेना महत्या गोटा भी राजपक्ष महत्या दिन गोटा भी राजपक्ष महत्या एक रणिल विक्रम सिंह महत्या दिन बार दिन ओट अदाल लिपिगोन तीन लिपिगोन तीन तो लिपिगोन तीन विमल विरुद्ध अनु कुमार विमल वीरवास विरुद्ध लिपिगोन उत्सवे ඇවිල්ලා දේශපාලන වේදිකාවල පෙන්නන මෙච්චරක් තියෙනවා මෙච්චරක් තියෙනවා කියලා. ඒක ලිපිගොනු තිබ්බට බෑ නේද? ඒක නිසියාකාරයෙන් ප්‍රයෝගයෙන් ගන්න පුළුවන් විදිහට පස් කරලා තියාගන්න ඕනේ. කෝප් කමිටු වාර්තා එහෙම කියවන්නේ කියලා සමහර වාර්තා පිටු 10000යි 15000යි. එකම කියවන්න යන්න එපා මොකද පිටු 15000 කියවන්න බෑ නේද? ඔකයි. ලියාගන්න අවශ්‍ය අවස්ථාවන් පීදී අවශ්‍ය අවස්ථාවන් පීදී පහසුවෙන් ලබාගත හැකි ආකාරයට පහසුවෙන් ලබාගත හැකි ආකාරයට වාර්තා සකස් කර ගබඩා කිරීමේ ක්‍රියාවලිය बड़ा श्री में क्रियावली लिपि गुण करने वे लिपि गुण करने वे होंदा लिपि गुण पद्धति एक होंदा लिपि गुण पद्धति एक मूलिक गुणांग कीपेकी तरुदाल लियान पल्लेहड़ पल्लेहड़ एक पहसु प्रवेश मीनिंग बल्ला इधर करगाने को लेंगे पहसु प्रवेश देखा සරලත්වය සරලත්වය ඒක නෙවෙයි පහසුවෙන් අවබෝධ කර ගැනීම හා භාවිතා කිරීම හැකියාව සරලත්වය කියන එකටම පහසුවෙන් අවබෝධ කර ගැනීම හා භාවිතා කිරීම හැකියාව ඊට පහසුවෙන් සොයා ගැනීම හැකියාව පහසුවෙන් සොයා ගැනීම හැකියාව ඊගයක පහසු අන්තර් විමර්ශනය ඒ කියන්නේ මේකෙන් අරක අපි කියන්නේ ක්‍රොස් කරනවා කියලා මෙතනින් අතෙන්ද ගිහිල්ලා හරි අතනින් මෙතනින් ගිහිල්ලා හැම ලිපිගොනු ටක් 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 ගාලා හොයා ගැනීම හැකියාව ඒ කියන්නේ ඊගවලට නම්‍යතාවය නම්‍යතාවය एक अवस्थान रूपी विनस्किरी में है किया तरह लिया गया हों लिपि गुरु पद्धति पहुंचता गिने में वास
හොඳ ලිපිගොනු පද්ධතියක් පවත්වාගෙන යන මේ වාසි එක එක අභ්‍යන්තර කාර්යක්ෂමතාවයේ වැඩි දියුණු කිරීමට හැකිවීම අභ්‍යන්තර කාර්යක්ෂමතාවයේ වැඩි දියුණු කිරීමට හැකිවීම අභ්‍යන්තර කාර්යක්ෂමතාවයේ වැඩි දියුණු කිරීමට හැකිවීම දෙක නීතිමය අවශ්‍යතා සමග නීතිමය අවශ්‍යතා සමග එකඟ විය හැකි වීම එකඟ විය හැකි වීම ඊගවෙන්ට කාර්යාලීය පිරිවැය සහ පාලන ක්‍රියාවලිය සඳහා කාර්යාලීය පිරිවැය සහ පාලන ක්‍රියාවලියන් සඳහා උපකාරී වීම ඊගාවක තොරතුරු නැමැති තොරතුරු නැමැති උපායශීලී සම්පත තොරතුරු නැමැති උපායශීලී සම්පත නිවැරදිව මෙහෙයවිය හැකි වීම ඇත්තටම ස්ට්‍රැටජි එකක් තොරතුරු කියලා කියන්නේ නේද? ඒ අවශ්‍ය වෙලාවට දැන් බලන්නකෝ නඩුවකදී දිනන්නේ කවුද? හරියට ඒ තොරතුරු තිබ්බ ගේනක් නෙවෙයි. අවශ්‍ය තැනදී ඒ තොරතුරු හරියට නිවැරදිව ඉදිරිපත් කරපු ගේන තමයි දිනන්නේ. නැත්තම් සමානව නඩු වර්ධ නේ. එහෙනම් සමානතාවට සාක්ෂි මත පදනම් වෙනකොට ඔයාලා ඉගෙනගෙන තියෙනවා ලංකාවේ නීති ගැන කතා කරන්න ප්‍රභේදයන් දෙකක් තියෙනවා. එකක් සිවිල් නීති අනිත් එක අපරාධ නීති නේද? ඉගෙන ගත්තානේ. සිවිල් නීතියදී කතා කරන්නේ වැඩිබර සාක්ෂි මත වැඩිබර සාක්ෂි මත සිවිල් නීතිය ක්‍රියාත්මක වෙනවා අපරාධ නීතිය ක්‍රියාත්මක වෙන්නේ සාධාරණ සැකයකින් තොරව ඔප්පු වෙන්න ඕනේ හරිද හැබැයි ඒවා නිසියාකාරයෙන් නිසි වේලාවට ඉදිරිපත් වෙන්න ඕනේ හරි ඊගොඩ් ලියාගන්න නිවැරදි ලිපිගොනු කිරීමේ ක්‍රමය නිවැරදි ලිපිගොනු කිරීමේ ක්‍රමය සැලසුම් කිරීමේදී සැලසුම් කිරීමේදී සලකා බැලිය යුතු සාධක දැන් ලිපි ගොනු කිරීමේ පද්ධතියක් සකස් කරනවා කියන එකත් මතක තියාගන්න ලේසි වැඩක් නෙමෙයි. දැන් ඔයාලගේ ගෙදර ලිපි ගොනු හොයන එක ගැටලුවක් නෑ. හැබැයි මම ඔයාලට කිව්වොත් මෙහෙම ඔයාලට ගිහිල්ලා ලිපි ගොනු පද්ධතියක් සකස් කිරීම සම්බන්ධයෙන් රෝහලක් මාරු කරනවා. අලුත් රෝහල. හරිද? රෝහල මාරු කරලා අලුතෙන් වෙන ස්ථානයක රෝහල ස්ථානගත කරන්න ඕනේ. දැන් ඔයාට කියනවා රෝහලේ තියෙන ලිපි ලේඛන පිළිබඳව තොරතුරු ටික ගබඩා කිරීමට වගකීම බාර දුන්නොත් ඔයාට දැන් රෝහලේ හිටන්නක කොච්චර වාර්තා තියෙනවද කියන්නේ. දැන් ඔයාලා දන්නවා රෝහලකටවත් ලෙඩෙක් ගියොත් එහෙම අර කාඩ් එක අරන් ගියාට පස්සේ කාඩ් එකෙන් හොයා ගන්නවනේ කලින් ඔයා බෙහෙත් ගත්තද නැද්ද කොයි ડોක්ටර්ද බැලුවේ ඔක්කොම කියනවා නේද? කොහොමද එහෙම වුනේ? ඒතර එතරම් මනාව ලිපිගනු පද්ධතියක් තියෙනව නේද? දැන් 71 වාට්ටුව 69 වාට්ටුව 27 වාට්ටුව වෙන වෙනම තිබ්බට ලිපි ගොනු ටික යන්නේ කොහමද යන්නේ? ඒවා එකට ගොනු වෙනවා. ඔයා 27 වාට්ටුවෙන් බෙහෙත් ගත්තද 72කින් ගත්තද කියලා වෙන වෙනම 72කට වෙනයි 24 වෙනයි කියලා එහෙම නැහැ. එහෙම තියන යම් ප්‍රමාණයක්. දැන් ක්ලිනික් වගේ තියදී එහෙම තියෙනවා. නමුත් පොදුවේ අවසානේ පොදුවේ ගන්නකොට ඒවා සම්පූර්ණ ගබඩාවට යනකොට වෙනම සිස්ටම් එකකින් යන්නේ. ඒතොර එහෙනම් අනිවාර්යයෙන්ම බැංකුවක යන සිස්ටම් එක වෙනයි රෝහලක යන එක වෙනයි ස්කෝලේ යන එක වෙනයි
देशी आदाय डिपार्टमेंट कारण व्यापारे स्वभावे व्यापारे स्वभावे कमा अरमुनु कार्यालय स्वभावे कार्यालय स्वभावे लिपिगणु वाला स्वभावे कोई वगे लिपिगणु से तीन लिपिगणु वाला स्वभावे कमा पीरीवे कमा पीरीवे कार्यालय गृहोपकरण कार्यालय गृहोपकरण कार्यालय इडकड यंगी सती आप कथा करू इडकड ते कने कार्यालय इडकड कार्यालय नीति सा नियम है कार्यालय नीति सा नियम है यनादिय सलका बेली युतुय ඔයා තීරණය කරන්න ඕන ඔයා විවෘත කාර්යාලයක්ද තියෙන්නේ සංවෘත එකක්ද එහෙම නැත්නම් අලංකෘත එකක්ද කියලා ඔයා තීරණය කරගන්න ඕනේ පිළිවෙල දැන් අලංකෘත ඒවා කරන්න බෑනේ රටේ සල්ලි නැත්නම් නේද දැන් ඔයාටත් පුළුවන් ඔයාගේ කාමරේ බොහොම ලස්සනට අර අල්මාරියක් එන්න තර ලස්සන ලස්සන දාලා ඔය ටිල් නාට්‍ය වල තියෙන වගේ රෝස පාට දම් පාට කාමරේ පුරාවට ගාගෙන නේද දැන් ටිල් නාට්‍ය වල දැන් තියෙන අලුත් ට්‍රෙන්ඩ් එක නේද एक एक पार्ट दम पार्ट रोज पार्ट संपूर्ण जिले आदरे पहल आदरे पहल पार्टी आकर्षणीय पार्ट तो ये पार्ट तो मैं पाविच कर पाविच करीट पास लंका सीरम डेलनाट कला मेहवन हेमोम एक पाविच कर गीत रचक्यो गीत पास वीडियो हादन ये कल तो भावित करेंट एक वाला पुड़ी काले बड़ा वाल अम्म इंकर आयतने तीन पाट लेट तीन गैंडलम मूड के वेला वेलवेट क्रीम क्या क्रीम संबंध अडवर्टीसमेंट बड़ा रोस पाते निधाने आकर्षण संबंधन आयतने कार्यालय का वटपिटा बल ओनी देख सीलम लिपिलेखन वर्ग सीलम लिपिलेखन वर्ग मेहदी मेहदी विविध पदनाम उपयोगी करगत विविध पदनाम उपयोगी करगत पुनरावर्तने वन पुनरावर्तने नोवन पुनरावर्तने वन पुनरावर्तने नोवन पुनरावर्तने वन पुनरावर्तने नोवन अभ्यंतर बाह्य अभ्यंतर बाह्य सक्रिय सा अक्रिय सक्रिय सा अक्रिय सक्रिय सा रहस्य सा रहस्य नोन रहस्य सा रहस्य नोन यनादि वसे वर्ग कर गता है कि ते वाटो ओए तो फिर पुनरावर्तन के लिए क्या मुकाद නැවත නැවත අවශ්‍ය වෙනවා පුනරාවර්තන වියදම් කියලා කියන්නේ. ඒතර නැවත නැවත ඇති වෙන්නේ නැති ඒවත් තියෙනවා නැවත නැවත අවශ්‍ය වෙන ඒවත් තියෙනවා. ඒතර නැවත අවශ්‍ය වෙන ඒවා සහ අවශ්‍ය නොවන ඒවා ඔයාලා පයිස් concept එකේදීත් මම උගන්වන්නේ අවශ්‍ය වෙන ඒවා අවශ්‍ය නොවන ඒවා වෙන වෙන වශයෙන් තියා ගන්නවා.
එතකොට ඔයාලා දන්නවා රහස්‍ය තොරතුරු ටිකක් තියෙනවා. දැන් ඔයාලා මේකේ රහස්‍ය තොරතුරු තියෙන්න ඕනේ නම් ඔයා දන්නවා ඒව රහස්‍ය විදිහට තියාගන්න ඕනේ කොහොමද? අම්මට අහුවෙන්නේ නැති වෙන්න, තාත්තට අහුවෙන්නේ නැති වෙන්න, අයියා හරි අක්කා හරි ඉන්නවනම් එයාට අහුවෙන්නේ නැති වෙන්න ඒවා තියාගන්නේ කොහොමද කියලා ඔයා දන්න. නේද? ආයතන එකත් එහෙම තමයි. දැන් ගොඩාක්ම රහස් තියෙන කොයිද? නාසයිකේ තමයි ගොඩාක් රහස්. නාසයි. ලෝකේ බොහෝ රහස් තොරතුරු තියෙන තැන තමයි නාසයි. හිතා ගන්න බැරි රහස් තොරතුරු තියෙනවා. මට මතකයි එක ලේකකේ ඇමරිකාවේ එක්තරා ප්‍රදේශයක ඉඳලා එයා තොරතුරු වාර්තා කිරීම සඳහා සම්බන්ධ වෙච්ච මාධ්‍යවේදියෙක්. හැබැයි එයාව අන්තිමේදී තොරතුරු යම් ප්‍රමාණයකින් වාර්තා කරන්න ගියාට පස්සේ එයාව අල්ලගෙන ගිහිල්ලා ජීවිත කාලය තුල හිර කරලා තියලා තියෙනවා. නමුත් එතනින් එයා කොහොම හරි එයා කියන විවිධ උපාය පස්සෙන් පාවිච්චි කරලා එතනින් පැනලා ආවා කියලා. गोलाकार යා සලකන අය ඔක්කොම පිටසක්වල ජීවීන් කැන් යාවා කියලා. හරිද? එතන තනිකරම රහසක් තියෙන තුරු මේ තොරතුරු සම්බන්ධව හිතා ගන්න බැරි යා. ඒතර එන යානා මෙහෙම යානා කියලා හිතා ගන්න බැරි යානා ඉඳලා තියෙනවා. යා දැකලා තියෙනවා. එතන වෙන තොරතුරු යද ඇමරිකාවේ අදට ඒ සම්බන්ධව වෙනම කටයුතු කරන ටීම් එකක් ඉන්නවා. ඒක කවදාවත් ඒ තොරතුරු එන්නේ නැහැ. අපේ රටේ නම් එහෙම එකක් නැහැ. තිබ්බනම් තැගල අනිත් පැත්තේ දීලා දෙනවා. මේ රටවල එහෙම නැහැ. මේ රහස් තොරතුරු තියෙනවා. कोरोना वैरस एम की तन निर्माण अदरतुने वैरस गौरव निर्माण अद्धि लोके सरस्य भाव अतिशयन तुंगण कारण लिपिलेखन तबागत काले तीरने ගුවන් ගමන ඉවර වෙනකම් මේක තියාගන්න ඕනේ පරිස්සම් කරගන්න ඕනේ සමහරවිට ගුවන් ගමන ඉවර වෙලා නෙවෙයි ආපහු එන්නත් තියාගන්න ඕනේ අප් ඇන්ඩ් ඩවුන් දෙකටම ගන්නවානේ නේද ටිකට් ගන්න වෙලාවල් තියෙනවානේ එතකොට ඒක එනකම් තා පරිස්සම් කරගන්න ඕනේ හරි ඊගාලේ එක ලිපි ගොනු වර්ගීකරණය හතරවෙනි කාරණාව ලිපි ගොනු වර්ගීකරණය එක වර්ගීකරණය කරන්න ඕනේ
ලියගන්න සමානත්වය පදනම් කොටගෙන සමානත්වය පදනම් කොටගෙන වාර්තා ගුණ නිශ්චිත ඒකක කණ්ඩායම් ලෙස තැන්පත් කිරීම ලිපිගොනු වර්ග කිරීම ලෙස හඳුනා ගනී. ලිපිගොනු වර්ග කිරීම ලෙස හඳුනා ගනී. ලිපිගොනු වර්ග කිරීම සඳහා ලිපිගොනු වර්ග කිරීම සඳහා උපයෝගී කරගත හැකි පදනම් කිහිපයක් වේ. හරි, පදනම් තියෙනවා කීපයක්. අපි ඒ පදනම් ගැන කතා කරන්න එක අකරාදී ක්‍රමයට ලිපිගොනු කිරීමේ ක්‍රමය. අකරාදී අකරාදී මොකද්ද ඔය අකරාදී කියලා කියන්නේ? දැන් නම් ගත්තට පස්සේ නම් වල ඒ අකුරෙන් දැන් ඔයාලා කියන්න ෆෝන් එකේ මෙවලින් කියන්නේ ඒ බි අමල් ඉන්නවා, බිමල් පල්ලෑන් ඉන්නවා, චිත්‍රා හිට පල්ලෑන් ඉන්නවා, දුලිත් හිට පල්ලෑන් ඉන්නවා, එරන්දි හිට පල්ලෑන් ඉන්නවා, ප්‍රනාන්ඩෝ හිට පල්ලෑන් ඉන්නවා නේද? ඔය විදියට එන්නේ. ඒතර මේවා මින් පිළිවෙලට හැදෙන්නේ. දැන් බලන්නකො සොෆ්ට්වෙයාර් එක හදද්දී එක හදලා. ඒ විදියට තමයි ටග් ගාලා. ඉපිගොනු ටග් ගාලා. එතකොට A B C D E F ඒ විදියට ගන්න පුළුවන්. ආයන් ආයන් ඈන් ඈන් දැන් නම් සිංහල පාවිච්චි කරනවා අඩුයි. අන්න ඔය විදියට පිළිවෙලට හදා ගන්න පුළුවන්. මෙහිදී ලියන්න. මෙහිදී ඉංග්‍රීසි හෝඩිය භාවිතා කරන අතර ඉංග්‍රීසි හෝඩිය භාවිතා කරන අතර එහිදී ඒ අකුරෙන් පටන් ගන්නා නාමයන් එක් ගොඩකටත් වී අකුරෙන් පටන් ගන්නා නාමයන් ඒ අදාළ ගොඩට එන ලෙස ඉසඩ් දක්වා පෙළගස්වයි.
අපි ඉන්නම් දැනගස්සයි නේ ස්කෝල් ගිය කාලේ දැනගෙව නේද ස්කෝල් ගිය කාලේ දැනගෙව නේද මොනවා කරන්නේ වැරදි වැඩ කරලා වැඩි වැරදි කියලා කියන්නේ අසම්මතම දේවල් නේ පොඩ්ඩක් නිකන් පන්ති කාමරේට නොගැලපෙන දේවල් නේද පාඩමට නොගැලපෙන දේවල් නේද अनुक्रमिक අනුක්‍රමික අංක අනුව ලිපි ගොනු කිරීමේ ක්‍රමය අපි කියගන්න මෙහෙම මේදී සෑම ලිපි ගොනුවක් සඳහාම මේදී සෑම ලිපි ගොනුවක් සඳහාම අනුක්‍රමික අංකයක් ලබා දී අනුක්‍රමික අංකයක් ලබා දී එම අනුක්‍රමික අංක අනුපිළිවෙලින් එම අනුක්‍රමික අංක අනුපිළිවෙලින් ලිපි ගොනු ගබඩා කිරීම සිදු කරයි උදාහරණ දාන්න නඩත්තු කාර්ය නඩත්තු කාර්ය නඩත්තු කාර්යයන් කියලා අංකයක් දෙනවා 15. හරිද? නඩත්තු කාර්යයන් කියලා අංක 15. ඒකේ ඉංග්‍රීසි වලට ගොඩනැගිලි මුලක්. ගොඩනැගිලි නඩත්තු 15 එක. හරි? උපකරණ නඩත්තු 15 2. වාහන නඩත්තු 15 3. ඔයි එතකොට මේකෙදි මුල් ඉලක්කම 15 නඩත්තු කියන එක හඳුනා ගන්න නේද? එතකොට අදාළ විෂය හඳුනා ගන්න ඊට පස්සේ යන අංක හඳුනා ගන්න. එතකොට 15 එක කිව්වොත් ගොඩනැගිලි. 15 දෙක කිව්වොත් උපකරණ. 15 තුන කිව්වොත් තුන කියන්නේ මොකක්ද වෙනවා? වාහන කියන්නේ නේද? තුන වාහන. ඉතින් ඔය විදියට ඕන තරම් දාන්න පුළුවන්. හරිද? එතකොට ඒකේ මුල් අංකයෙන් ප්‍රධාන කාර්ය හඳුනා ගන්න ඊට පස්සේ අනු අංකයන් වලදී මොකද්ද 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 කියලා හඳුනා ගන්න පුළුවන්. अक्षर अंक क्रमे अक्षर अंक क्रमे अक्षर अंक क्रमे अर देखे बी एक सी देख कोई दिन क्या वाला समार गेवल में एड्रेस किए नहीं देसी है देखे इन एक ए समार मार की ना देसी है देखे इन ए एक ओम दिए नहीं तो ना एक ही दे दिया दे एक कम ही तो मिलता है ना आपे ही जब देसी है देखा आपे ही जब दे क्या नहीं देखता क्या बोलते हैं मतलब मामा देसी है देखा මම පැත්ත දෙකින් දෙකේ එක මෙයා හිටම තව එකෙක් කඩා ගන්න. එතකොට එන්නේ 202 න් 1 ඒ කියලා එන්නේ. මේ ඊටම ගැටුනොත් එහෙනම් මෙයා රෙන්නේ 202 ඒ. මෙයාට එකෙන් ගිය මෙයාට 202. හරි? ඒ විදිහට කරනවා. ඉතින් ඒ විදිහට කරන එක තමයි ඌ කියන අක්ෂර අංක ක්‍රමය කියලා. ලියාගන්න මෙහිම ඊත සමාංකල අකරාදී ක්‍රමය සහ ඊට සඳහන් කළ අකරාදී ක්‍රමයේ සහ අනුක්‍රමික අංක ක්‍රම අනුක්‍රමික අංක ක්‍රමයේ අනුක්‍රමික අංක ක්‍රමයේ ඒකාබද්ධ කිරීමේ
ඒකාබද්ධ කිරීමෙන් මෙම ක්‍රමයේ ගොඩනගා ඇත මෙහිදී අකරාදී ක්‍රමය මෙහිදී අකරාදී ක්‍රමය ප්‍රධාන වන අතර අනුක්‍රමික අංක ක්‍රමය අනුක්‍රමික අංක ක්‍රමය සහයෝගී ක්‍රමයක් ලෙස උපයෝගී කරගනි උදාහරණයක් විදිහට දාගන්න මෙහෙම A2 B2 සාලන් ඉගෙනම ඕනේ ඉතින් දැක්කව ඔකත් යන්න පුළුවන් නේ දැන් අර වාහන අංක තහඩු වලා තියෙන්නේ වාහන අංක තහඩු මොකද්ද CP කියලා කියන්නේ ප්‍රොවිසර් එක ගම්මා CP කියලා ගම්මා CAC හරි अंक ලංකාවේ වාහන වල අංක තියෙන කීයද? බිංදුවයි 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 කියලා කියවල ගන්න. 10000ට යන කයන 10000 වෙන්නේ 9999ක්. මේ අතර අංක තමයි ඔයාලට හම්බ වෙන්නේ. දැන් මගේ වාහනේ නම් TAE 42.1. නේද? එතකොට ඒ වගේම කලින් තිබ්බ වාහන තියෙනවා K X 4 भूगोलीय प्रदेश अनुव लिपिगणु वर्गीकरण भूगोलीय प्रदेश अनुव लिपिगणु वर्गीकरण भूगोलीय प्रदेश නේද කොළඹ හතට එහා ගිය ඉන්න ධනවත් ඉන්න දැන් මොන තරම් තියෙනවද වෙද්දී ඈ ඉස්සර කතා වුණේ ඈ එතකොට කොළඹ 8 කොළඹ 9 කොළඹ 10 කොළඹ 11 කොළඹ 12 කොළඹ 13 කොළඹ 14 කොළඹ 15 කියන්නේ හරි එතකොට මේ මොකක් කියන්නේ මේ ප්‍රදේශ අනුව වර්ගීකරණය නේද ප්‍රදේශ අනුව වර්ගීකරණය කරලා තියෙනවා එතකොට ප්‍රාදේශීයව කියන්නේ භූගෝලීය සාධක පද නම් හරි එතකොට ප්‍රාදේශීය ලේකම් කොට්ටාස मोटर वाहन दिपार्टमेंट वर्गीकरण
මෙන්න මේ භූගෝලීය කරනවා සිද්ධිකරණය කරනවා. එතකොට එහෙනම් මේ කියනේ ප්‍රායෝගිකව පාවිච්චි වෙන්නේ නේද? නැත්තම් සමහරවිට හිතන්න පුළුවන් මේවා එහෙම කොයි කොයි තැන් වලදී දෙනවද කියලා නිකන්. මේවා ඇත්තටම මේ මේකට දාලා තියෙන්නේ ඒ හිඳමයි මේවා අපි දැනගන්න ඕන සාධක. එතකොට එකම ඉලක්කම දැන් ඔයාලට මම කිව්වොත් එන්නේ මේ වාහනේ 42.1 කියන එක මේක තියෙන්න පුළුවන් මට විතරයි. හරි? මේක මට විතරයි තියෙන්නේ සෙන්ට්‍රල් පොලිස් එකේ. හරිද? නමුත් 42.1 තියෙන්න පුළුවන් මේකේ B එකේ. තියෙන්න පුළුවන්. T B E එකේ තියෙන්න පුළුවන්. ඒ වගේම C A F එකේ තියෙන්න පුළුවන්. 42.1. තියෙනවද? G I J K L M N O P Q R S T U V W X Y Z දක්වා මේක තියෙන්න පුළුවන්. හැබැයි අකුර හරි නේද? එකක් හරි නේද? ඒතර ප්‍රාදේශීය වශයෙන් එයාල වර්ගීකරණය කරලා ඉවරලා සෙන්ට්‍රල් ප්‍රොවින්ස් එකේ කීයක් තියෙනවද? වෙස්ටර්න් ප්‍රොවින්ස් කීයද? ඊස්ටර්න් කීයද? නේද? මේ විදිහට වර්ගීකරණය කරගන්න පුළුවන් ක්‍රමයක් විදිහට තමයි භූගෝලීය ක්‍රමය. ඒතර ඕවා ප්‍රායෝගිකව වෙනවා කියන එකයි මට ඔයාලට කියන්න ඕනේ. මේවත් සිද්ධ වෙනවා. ඉගා ගන්න මෙහෙම මෙහිදී රටේ සාමාන්‍යයෙන් හඳුනා ගන්න පරිපාලන කලා එනම් පළාත් දිස්ත්‍රික්ක නගර ආයතනයේ අවශ්‍යතාවයේ මත වර්ගීකරණය කර ගැනීම දැන් මේක මෙහෙම වර්ගීකරණය කරලා ඊට අදාළව අර උපක්‍රමික මහනුවර ඒක එතන මහනුවර ඒක කිව්වොත් එම මහනුවර උඩුදුම්බර කලාව මහනුවර A2 යටිනුවර කලාව මහනුවර A3 ගඟවට පොරුව නේද එහෙම වර්ගීකරණය කරගන්න පුළුවන් එතන ඔයාලා අනිවාර්යයෙන්ම ඔයාලා දැන් හදින්න ෆයිල් වල ගහලා තියෙන A B C D ඔක ඉති ගාලා තියෙන්නේ ඒ මේවා තමයි ගහලා තියෙන්නේ නිකන් ගහන ඒවා නෙවෙයි පැහැදිලි නේද හතර ලිව්වා පහ කාලානුක්‍රමය දැන් කාලානුක්‍රමය කියන එක නම් ඔයාලට පැහැදිලි. දැන් ජනහා සංඛ්‍යාලය කියන දෙපාර්තමේන්තුවට ගියොත් එහෙම ඔයාලා ඒ ලෙවල් කරන කාලේ මතක කොමස් එහෙම හදාරපුවා ඉන්නවා. එයාලා ගන්නවා මහා බැංකු වාර්තාව ගත්තාට පස්සේ අවුරුද්දෙන් අවුරුද්දට තියෙන්නේ. හරිද? එතකොට එහෙනම් ගිය අවුරුද්දේ තොරතුරු මේ අවුරුද්දේ තොරතුරු දැන් අපි ඉස්කෝලේ යන කාලේ අපිට කලින් ඉඳපු අයගේ ඕලෙවන් ප්‍රතිඵල දාලා තියෙනවා මේක. ඊට පස්සේ දාලා තියෙනවා. ඕමම දාලා තියෙනවා අපිට වෙන්නලා කියන උඹලා තමයි අපිට සුවර්ම නැත්තේ. ඒ නිසා මේ report එක අප්සෙට් කරන්න. එතකොට හොඳට මහන්සියෙන් වැඩ කරන්න කියලා අපිට පෙන්නන මේ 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 ගණිතයට මෙච්චරයි විද්‍යාවට මෙච්චරයි සිංහලට මෙච්චරයි මෙහෙමයි මෙහෙමයි කියන. ඉතින් ඒ නිසා කාලයේ සැලකිල්ලට අරගෙන ඒ ඒ අවුරුද්දේ කොහොමද කියන එක තමයි ඒකේ වර්තා කරන්නේ. ලියා ගන්න මෙහෙම විවිධ කාල පරිච්ඡේදයන්ට අයත් ලිපි ගොනු. විවිධ කාල පරිච්ඡේදයන්ට අයත් ලිපි ගොනු. වෙන වෙනම තැම්පත් කිරීම වෙන වෙනම තැම්පත් කිරීම මෙහිදී සිදු කරයි වෙන වෙනම තැම්පත් කිරීම මෙහිදී සිදු කරයි ඒක පැහැදිලි නේද ආයෙත් කියන්න ඕනේ නැහනේ 2009 2019 ඒවා වෙනම තියෙනවා 20 ඒවා වෙනම තියෙනවා 21 වෙනම තියෙනවා 22 වෙනම තියෙනවා දැන් ඔයාලගෙත් එහෙම තොරතුරු ඇති ඉතින් මම හිතනවා 21 ගත්තේවා 22 ගත්තේවා 23 achievements එක මොනවද තියෙන්නේ කියලා එහෙම තොරතුරු හොයලා බලන්න ඇති හරි ඊගොඩ විෂය අනුව ලිපි ගොනු කිරීම විෂය අනුව ලිපි ගොනු කිරීම ඇලියන විෂය මාතෘකාව අනුව ලිපිගොනු වර්ග කිරීම මෙහිදී සිදු කරයි
උදාහරණ ලෙස සේවක පෞද්ගලික ලිපිගොනු සේවක පෞද්ගලික ලිපිගොනු කමා ස්ථිර සේවාදායක ලිපිගොනු තාවකාලික සේවක ලිපිගොනු දැන් පර්සනල් ෆයිල් කියලා තියෙනවා ඊට පස්සේ පර්මනන්ට් රිච් ආ ඉන්න පර්මනන්ට් රිච් නැතියි ඉන්නනේ ඒ විදිහට ලිපිගොනු වර්ගීකරණය කරගන්න පුළුවන් ෆයිල් ඊට හත මිශ්‍ර ක්‍රමය මිශ්‍ර ක්‍රමය මෙහෙම ලියන සංවිධානයේ අවශ්‍යතාවයේ මත සංවිධානයේ අවශ්‍යතාවයේ මත ඊයද සමා එක්‍රමයක් හෝ කීපයක් යොදා ගැනීම දැන් තරවදාලා මාතෘකාවලියන සුචිගතකරණය දාර්ශනිකකරණය දැන් අපි ෆිලින් කතා කරමු දැන් කතා කරන්නේ ෆිලින් ඉවරයි ඉන්ඩෙක්ස් දැන් සුචිගත කරන්නේ නැත්නම් ඕකටම අපි කියනවා දර්ශක කිරීම කියලා. ලියාගෙන දර්ශක කිරීම කියලා කියන්නේ තොරට. එතකොට සුචියක් කියලා කියන්නේ අපේ අවශ්‍යතාවයට මඟ පෙන්වන ක්‍රමවේදයක්. හරිද සුචියක් කියලා කියන්නේ එකතුව. ඒතර පහසුවෙන් අපිට තොරතුරු ලබා ගන්න පුළුවන් ක්‍රමවේදය තමයි සුචිය කියලා කියන්නේ. ලියා ගන්න මෙහෙම යම් තොරතුරු සමුදායකින් හෝ ලිපිගොන් කීපේක ලිපිගොනු කීපෙක අපට අවශ්‍ය තොරතුරු හෝ ලේඛන අපට අවශ්‍ය තොරතුරු හෝ ලේඛන සොයා ගැනීම සඳහා යොදා ගන්නා විශේෂිත වූ මඟ පෙන්වීමක් ලෙස යොදා ගන්නා විශේෂිත මඟ පෙන්වීමක් ලෙස සුචිය හැඳින්විය හැක නව පුස්තකාලවල එහෙම ටග් ගාලා හොයාගන්න තියෙන්නේ නේද අන්න ඒවා තමයි අපි කියන සුචිය ෆිගර් ලියන තරවතර සුචිය ඉදිරිපත් කළ හැකි විවිධ ආකාර
මං ඔයාලට කියන්න ලියා ගන්න ඕනේ නැහැ හරිද කිය කොයි කොයි විදියට දෙන්න කියලා දැන් පළවෙනි එක ලියා ගන්න පිටු සූචිය එහෙම නැත්නම් පොත් සූචිය කියලා අපි කියනවා පිටු සූචිය එහෙම නැත්නම් පොත් සූචිය පිටු එහෙම නැත්නම් පොත් सिंधु පොත් සුචිය නැත්තම් පිටු සුචිය. පැහැදිලිද ලියන්න ඕනේ දන්නවනේ. උරුම තරම් ඕනේ නෑනේ. ඔයාලගේ ඕන දා නාම ලේඛන බලන්නකෝ ටෙලිකොම් එකේ ආරේ මේ තියෙන නාම ලේඛනෙ තියෙන්නේ. ඒව තමයි පොත් සුචිය කියලා කියන්නේ. හැබැයි ඒව පාවිච්චි වෙනවා ප්‍රායෝගිකව ඔයාලා පාවිච්චි කරනවා. හරි? පාවිච්චි කරනවා. එහෙනම් මම වැඩි ආය කියන්න යන්න ඕනේ නෑ. ඊගාට ලිහිල් කොළ සහිත පොත් දර්ශකය. ලිහිල් කොළ සහිත පොත් දර්ශකය. लिहिल कोल सहित पोत दर्शक तो वाला देखा था मेन ना मेन के पोती ना ए के लगा है बिटू की तरह इनके पास बी के लगा है सी के लगा है मैं पैसे डाल रहा हूँ मेरे को मैं पैसे है मैं पैसे है मैं भी तेरा लाख लाख कर रहा है बहुत पिटू आप पहले के ना ए बी सी के ला ए में डाला था हरी दे एक आप क्या ने लिहिल कोल सहित पोत दर्शक දැන්නම් පොත් අරගෙන ඉවරයි වගේ නේද දැන් සෑහෙන ගණන් ගිහලා නේ පොත් ඔව් තුන් ගුණයකින් විතර ගණන් ගිහලා එහෙනම් පරිස්සමෙන් ඉදිරියේදී කඩදාසි භාවිතා කිරීම පිළිබඳ ප්‍රශ්නයක් තියෙනවා බොහෝ විට පත්තර එහෙම නැති ඉඳන්නේ නැහැ ජනවාරි මාසෙින්ද නේ දැන් පත්තර යම් ප්‍රමාණයක බොහොම අඩුවෙන්ම යන්නේ ওই ටිකක් නැති වෙද්දන්නේ ජනවාරි වල ඊය තත්ත්වයක් එක්ක ඈ රයිට් පොතක් එහෙම ලේසියෙන් ගන්න වෙන්නේ නැහැ නේ शुचि එතකොට මේ වාය ඇඳ ගන්න ඕනේ නෑනේ තේරෙනවා ඊගාවට දැන් ඔයාලා ඔය රජයේ ආයතන වලට ගියාට පස්සේ යකඩ ලාච්චුත් එක්කනේ තියෙන්නේ එහෙම ඇඳ වෙල ගන්න ඇඳ රට රට ගාල් කර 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 බැංකුවලත් තියෙන නේද මෙන්ඩල් පත් එහෙම දාලා අස්සම් කරපුවා අස්සම් කරලා දැන් මහජන බැංකුවේ මාන නෑ රවුමට තියෙනවා රවුමට තියෙනවා මෙන්ඩල් ටික රට කර තෝර ගන්න දැන් ඒ රවුමට යන එක මම කියනවා मंगारेगा බැංකුවේ තියෙන මහජන බැංකුවේ මම අනිවාර්යයෙන් දැකලා තිනවා අනිත් බැංකුව වලට වඩා මහජන බැංකුවේ පැහැදිලිවම දැකලා තිනවා ඒක මෙහෙම කරකන්නේ රවුමට කරකන්නේ දැන් වාර පුළුවන් මත සමහර හොටෙල්ස් වලත් තියෙනවා දැන් තරහන්න බීසි කරකන්න තියෙනවා දැකලා තිනවා නේද ටෙලිවිෂන් කියලා ඉඳගත් පස්සේ තමන් මස් පීරිසි හරි මස් දීසි හරි ගන්න ඕන නම් මෙහෙම අත දාලා ඔහම කරන්න ඕන නම් ටක්කල මේසෙ කරකන්න ඒ මේසෙ කරකපු ගාම එයාගේ බත් තියෙන මගේ ඉස්සරහින් ඉන්න කෙනාගේ පිටිකාර මංගාවට නේද දැන් ඒකේ තියෙන 1 2 3 ඉස්සර කීපයක්
මාළු වරේ මෙහෙම තියලා තියෙන එකක් තියෙනවා අපි සාමාන්‍යයෙන් ඉඳලා පික්සෙලා කන ටේබල් එකේ වෙනම එකක් තියෙනවා ඒතර රවුම් තුන හතරක් තියෙනවා උඩ රවුම් වල තමයි නා අර මාළු එහෙම තියෙනවා ඒතර මේක කරගපු ගමන් ටක් ගලනවා නේ සමහරට අනිත් එක හැන්දගත් එක මම කරපු ගමන් මාළු ටික මං ගන්න නේ ඒතර ඒ වර්ෂේ කරගන්න පුළුවන් නේ ගිහිල්ලා බලන්නකෝ ඕක ලංකාවේ නෝ ඔබ විතරයි සමහරලාට පිටරට ජපානයේ එහෙම තියෙනවා වාහන හරවන්න පොලොව සම්පූර්ණයම කරගන්න එතකොට අපි වාහනේ මෙහෙම රිවර්ස් කරලා ගලා පරවලා ලඟන්න බෑ. එහෙ ඕනේ. පොලොව ටක් ගාලා කරගෙනවා. වාහනේ ටක් ගාලා කොයි පැත්තට ගියවොත් ඉස්සරහා පස්ස මාරු කරනවා නම් ටක් ගාලා ඉක් ගාලා හැදෙනවා. ඒතර රවුන්ඩ් සර්කල් එකේ අදාළ ප්‍රමාණය ඊට කඩ දීලා දෙනවා. හරි. එහෙම ඒවා තියෙනවා කියලා මතක තියාගන්න. ඊගාව එක දෘශ්‍ය පත්‍රිකා දර්ශකය. දෘශ්‍ය. දෘශ්‍ය පත්‍රිකා දර්ශකය. දෘශ්‍ය. පේන්න තියෙනවා. දැන් මේකෙම මෙන්න මෙහෙම ගහලා තියෙනවා. එක ගාන මේක ගාන මේ පේන්න තියෙනවා. ෆයිල් දුන්නු. ternary. ඒතර මේක දැන් A1 නම් A1 B කියලා ගලාච්චුර දාලා නැහැ. පේන්න තියෙනවා. තාක්ෂණ දැක්ක ඇදලා ගන්න. තේරුණාද? දැන් ලයිබ්‍රරි එකේ තර පොත් තියෙනකොට එහෙම කියන්නේ දැන් ඔයාලගේ පොත් ප්‍රකට අස්කරදියා නන්ටි දිස්රාඩේට මේ කියන්නේ කියන්නේ. ඔය ටග් ගාලා දැක්ක ගන්න පුළුවන්. ඒවට අපි කියන්නේ දෘශ්‍ය පේන්න තියෙනවා. ෆයිල් එක පේන්න තියෙනවා ටග් ගාලා නම් බැලුවා ටග් ගාලා ගත්තා. හරි? තොර ඒ විදිහට රාක්ෂක වලට දාලා ඒ විදිහට කියනවට අපි කියනවා දෘශ්‍ය පත්‍රිකා දර්ශකය කියලා. හරි. ඊගාව එක රෝද සුචිය. රෝද සුචිය. රෝද සුචිය. රෝද සුචිය. දැන් රෝද සුචිය කියලා කියන්නේ මේකේ තොරතුරු දෙන්න මෙහෙම प्रश्न පාවිච්චි කරන්න පුළුවන් ගැටලුවක් නැහැ. හරි. ලියාගන්න දැන් මාතෘකාව මොකද්ද? ලිපි ගොනු ගබඩා කිරීමේ ක්‍රම. ලිපි ගොනු ගබඩා කිරීමේ ක්‍රම. සුචිගත කරන්නේ අපි කතා කරා. ඊට පස්සේ අපි කතා කරන්නේ ගබඩා කිරීම. ගබඩා කිරීම. ඒ අර්ථයේ ලිපි ගොනු ගබඩා කිරීමේ ක්‍රම. හරි ලියන්න ලිපි ගොනු ගබඩා කිරීම සඳහා ලිපි ගොනු ගබඩා කිරීම සඳහා ක්‍රම කිහිපයක් යොදා ගන්න ලබයි මගෙන් නිකන් රැස්වි දෙනා වගේ පේනවද ලයිට් එක එළිය මාන්න මේ වගේ නේද තමයි නම් දියුනේ එක ගණකම් කාඩ්බෝඩ් වලින් අකසන ලද ෆයිල් යොදා ගැනීම වලක කළු පාට ඒව නේද ගණකම් කාඩ්බෝඩ් වලින් සකසන ලද ෆයිල් යොදා ගැනීම ගණකම් කාඩ්බෝඩ් වලින් අකසන ලද ෆයිල් යොදා ගැනීම හරි කළු පාට ෆයිල් එකක තියෙන අර බොක්ස් ෆයිල් කියලා අපි කියන්නේ අන්න ඒවා දෙක තිරස් ලිපි ගොනු ක්‍රම තිරස් ලිපි ගොනු ක්‍රම මේ ෆයිල් තියෙන එකෝඩ නේද එකෝඩ එකෝඩ තියෙනවා අපි කියන්නේ තිරස් ලිපි ගොනු ෆයිල් තිරස් ලිපි ගොනු ක්‍රම තිරස් ලිපි ගොනු ක්‍රම එකෝඩ එකෝඩ තියන තියන්නේ ඒවට අපි කියන්නේ තිරස් ලිපි ගොනු ක්‍රම හරි ඊට පස්සේ ඔය එකෝඩ එකෝඩ තියෙනවා වගේ මේ පැත්තට මෙහෙම මෙහෙම තියන්නත් පුළුවන්
क्रम लिपिगणु एल्ला तबीमे क्रम लिपिगणु एल्ला तबीमे क्रम लिपिगणु एल्ला तबीम ना वाला नूरे नत्तुलो नमुत वाला देखा ला एक्चुअली एक समाहरण देखा ला तो मेरे लास्ट वाले थे ना वा ये लिपिगणु मेरे में दाल मैं केला लाती है लिखी है मैं कह रहा हूँ मैं मेले ला ले ला इधर इधर दिनों तमार आए थे ना टंगल ये लोग मेरे तमाह गार्ड दिन रहा वार एंडू එල්ලලාදී නම් නේ වෝ. හරි මේක එල්ලලාදී. ඊගාවෙක පාර්ශවීය ලිපිගණු ක්‍රමය. පාර්ශවීය. පාර්ශවීය ලිපිගණු ක්‍රමය. ඔය පාර්ශවීය ලිපිගණු ක්‍රමය කියලා කියන්නේ මේ වගේ කබඩ් එකක් ගන්න ඒක වෙන් කරන විදිහට එතනින් ඒ ඒ කොටස් ඒක වෙන් කරගන්න. ඒවට අපි කියනවා පාර්ශවීය ලිපිගණු ක්‍රමය කියලා. හරි. ඒ සෙක්ෂන් එකෙන් සෙක්ෂන් එකට එකම කබඩේ කාස්සේ කඩලා තියෙන අන්න ඒක පාර්ශවීය ලිපිගණු ක්‍රමය. තව එකක් තියෙනවා කරකවිය හැකි කරකැවිය හැකි කරකැවිය හැකි බ්‍රමණික බ්‍රමණික ලිපිගණු ක්‍රමය. ග්‍රමණික ලිපිගණු ක්‍රමය. ඒ කියන්නේ රවුමට කරක ගන්න පුළුවන් ලිපි නේද? ඒ වගේම තව එකක් තමයි අර දෘශ්‍ය පත්‍රිකා ලිපිගණු ක්‍රමය. කෙලිම පේන්න තියෙනවා. දෘශ්‍ය පත්‍රිකා ලිපිගණු ක්‍රමය. දෘශ්‍ය පත්‍ර ලිපිගණු ක්‍රමය. දෘශ්‍ය පත්‍ර ලිපිගණු ක්‍රමය. අටවෙනි එක සුත්‍ර සුත්‍ර ඡායාරූප ලිපිගණු ක්‍රමය. සුත්‍ර ඡායාරූප ලිපිගණු ක්‍රමය. දැන් ඕකනම් ඔය ඇවිල්ලා අද තියෙන තාක්ෂණයත් එක්ක පාවිච්චි කරලා දැන් ලියුමේ ෆොටෝ එකක් ගහලා සේව් කරගන්න එක තේරුණාද? ඒක හાર્ඩ් ඩිස්ක් එකකට හරි කොහෙට හරි දාගන්න එක තමයි මෙතන කරන්නේ. ස්කෑන් කරා කියලා හිතන්නකෝ. ස්කෑන් කරනවත් අදාළ නැහැ. ඒක සුත්‍ර ලිපිගණු ක්‍රමයක් කියලා තමයි අපි කියන්නේ. ඒක ෆොටෝ එකක් කැමරට ස්කෑන් කරලා වෙනම ෆයිල් විදිහට ගියා ගන්නවා. නමය පරිගණක ලිපිගණු පද්ධති. පරිගණක ලිපිගණු පද්ධති. පරිගණක ලිපිගණු පද්ධති. හරි. එනා ඒ ටික ඉවරයි. ඊගොඩ ලියා ගන්න ලිපිගණු පද්ධතිය නඩත්තු කිව්වා. මම අර කිව්ව කාරණා හතරක් කිව්වනේ. ඒ කාරණා හතරෙන් හතරවෙනි එකට ඔන්න අපි ආවා. ලිපිගණු කිරීම කතා කරා, සුචිගත කරන එක කතා කරා, ගඩා කිරීම කතා කරා. දැන් කියන්නේ ලිපිගණු පද්ධතිය නඩත්තු කිව්වා. ලිපිගණු පද්ධතිය නඩත්තු කිව්වා. ලියන්න ලිපිගණු පද්ධතිය නඩත්තු කිරීම කියන ලියලා මෙහිදී පහත කරුණු කෙරෙහි අවධානය යොමු කළ යුතු අතර ඒ තුල නිවැරදි ලිපිගණු පද්ධතියක් ඒ තුල නිවැරදි ලිපිගණු පද්ධතියක් නඩත්තු කිරීම සිදු කළ හැක. right. එක ලේඛන ගොනු කළ යුතු පිළිවෙල හඳුනා ගැනීම. ලේඛන ගොනු කළ යුතු පිළිවෙල හඳුනා ගැනීම.
देख सैम लिया नहीं ला कमा सैम लिया नहीं ला कमा प्रमाणवाद प्रमाणवाद बैम वास्तव प्रमाणवाद बैम ये मतलब बैमी के लाभ क्या है बैम वास्तव मगर तो बैम वास्तव के लिए वार लिया ने कहा तो पास नहीं कोले में फ्री डांस किया होने में तो इधर वो बना कर हर जगह अन्य ये मतलब क्या है ना बैम वास्तव वो कार स्कोर ये ना कार आप शॉप नोट कहाँ ने दिया करती मगर एक हेतु ए इधर है तो उन्होंने तो बिना सोचे ना कुछ अन्य इन द बैम वास्तव त्याग कर दो ई का एक सैम और ये भी इनले कम अनुक्रमिक अंक क्या के दी अनुक्रमिक अंक क्या के दी ई का एक लिए भी इनलट आया सीएलू लिए भी इनलट आया सीएलू एमुनु अंकड़े के लिए अंकड़े के लिए इरवासे अत्यावश्यक अनुराग सदा लिपिगणुवेन लिपियक इवत करन्ने नम ए अवसान वू सैनी ए नैवत तिबू तैनम तबीम लिपिगणु अनावश्य लिपिगणु अनावश्य विशाल वीमट इड नदी एक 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 जानती हो गुड़ा के ना तो मास अनुहारी कुदगलियां अनुहारी प्रादेशी अनुहारी ये वो बैंक कराने होने आउट के में वो बैंक को मुहैया करने में तो आउट के वो अपने मासे मासे ले बैंक कराने पड़ेगा फिर बसे सती है सती रोड़ना बैंक कराना पड़ेगा हरे ईगा अक्रिय हो विनाश कल युत निश्चित हंधुनागत लिपि अक्रिय हो विनाश कल युत निश्चित हंधुनागत लिपि इवत किरी महा विनाश की इगड लिपिगणु यहा मेहा गिनया में दी सी कैंद वीम सटहन सी कैंद वीम सटहन पवत्वा गिनया अर्थे मेतनी अतान डरांगिया ए ओबी से डरांगिया बी ओबी से डरांगिया सी डरांगिया उड़ डरांगिया पल्ले डरांगिया दिन ओपन लिया लबनसतीवा දැන් ඔයාලට මතක තියාගන්න ඔයාලට ඇප්ලිකේෂන් එකක් ඇවිල්ලා ඇති විභාගෙට ඇප්ලයි කරන්න කියලා මේ ඇප්ලිකේෂන් එක අනිවාර්යෙන් ෆිල් කරලා
මේ කියන නම්බරයට දාන්න. මොකක්ද මේ නම්බරේ? 071 178 62 66 මේ නම්බරයට වට්ස්ඇප් කරන්න. හරි? ඔයාලගේ පේමන්ට් සම්බන්ධයෙන් සියල්ලක්ම ඔබට වට්ස්ඇප් කරන්න. එතකොට අද නෝට් එක 240ක් හිටියා, 213ක් හිටියා, 246ක් හිටියා, 250ක් හිටියා. ඔය හතර දිනාටම පුළුවන් 213ට 240. හරි? මට නෝට් එක දාන්න. ඒක මම ගෲප් එකට දාන්න. හරි? ගෲප් එකේ එතකොට ඔයාලට සම්පූර්ණ PDF එකක් ඉදිරි සතියට උදේ මම ඩෑෂ් කරලා දෙන්න. ඉතින් ඔය කරුණු කාරණා ටික මතක තියාගන්න. මේ එක්සෑම් එකෙන් පස්සේ ඔයාලට වෙනමම කරුණු කාරණා අලෙවි කරන්නේ ස්ටැක් සම්බන්ධයෙන් වෙනම කරුණු කාරණා වෙනම ස්ටෙප් බයි ස්ටෙප් යනවා. හරි? රයිට්. එහෙනම් අතුලට ආපු ඔක්කොම රැඳිලා ඉන්න. මොකද අපි ගත්තේ සීමිත ප්‍රමාණයක්. ඒ සීමිත ප්‍රමාණයට අවස්ථාව හම්බෙලා දිනනවා. මොකද මේ හයි ඩිප්ලෝමා එක කොහොමද ලක්ෂයක හමාරක් දෙකක් නැතුව ගිය කවුරුත් කරන්න හම්බෙන්නේ නැහැ. ඒක හොඳට මතක තියාගෙන කාලේ දැන් සැලකිය යුතු කාලයක් ගිහිල්ලා තියෙනේ. තව මාස 8ක් වගේ අද මේක ඉවර කරගැනීමේ හැකියාව තියෙනවා. 8ක් වගේ අද මේක ඉවර කරගන්න පුළුවන් කොහොමද? ඒ නිසා ඒ කාලය තුළ මේ ටික කරමු. එහෙනම් පළවෙනි එක්සෑම් එක ලෑස්ති වෙන්න අවශ්‍ය කරන දේවල් ටික මම ලෑස්ති කරලා දෙන්නම්. හරි. එහෙනම් අද දවසේ අද සම්බන්ධයෙන් සිල් දෙනාට බොහොමත්ම ස්තුතියි. මොනවා හරි දැනගන්න තියෙනවද? දැනගත යුතු කාරණාවක් තියෙනවද? නැහැ. හරි. එහෙනම් සුබ සතියක් පරිස්සමින් ඉන්න. ලබන සතියේ උදේ 11ට අපි පන්ති පටන් ගමු. හරි.